liquid show cocktail and mocktail. ඉතින් අද දවසේ මම ඔබට කියලා දෙන්න කැමති cocktail සහ mocktail අතර වෙනස. අතන ඔබ රෙස්ටොරන්ට් එකට ගියාට පස්සේ ඔබ දැනගත යුතුයි ඔබ මොකද්ද ඉල්ලන ඩ්‍රින්ක් එක. cocktail කියලා කියන්නේ liquor පාවිච්චි කරලා හදන ඩ්‍රින්ක් එකක්. උදාහරණයක් ඇරෙන්න වෝඩ්කා, රම්, ඒ වගේම විස්කි පාවිච්චි කරලා හදන ඩ්‍රින්ක් එකක් තමයි cocktail කියලා කියන්නේ. mocktail කියලා කියන්නේ liquor පාවිච්චි කරන්නේ නැතුව තවත් එක ෆ්ලේවර් එකකට හදන ඩ්‍රින්ක් එකක් තමයි mocktail කියලා කියන්නේ. ඒ නිසා අද දවසේ මම ඔබට කියලා දෙන්න යන්නේ සමර් එකට පානය කරන්න පුළුවන් මොහිතෝ රෙසිපි 4ක්. අතන මොහිතෝ කියන වචනේ ලියනකොට මොජිටෝ කියලා ලියන්නේ. නමුත් මේක ස්පැනිෂ් වචනයක් නිසා අපි මොහිතෝ කියලා තමයි පාවිච්චි කරන්නේ. ඉතින් අද දවසේ මම සමර් එකට ගැලපෙන ඩ්‍රින්ක්ස් 4ක රෙසිපි ඔබට ගේන්න යනවා. එහෙනම් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා.
රයිට් මෙන්න මේ වගේ රසම රස මොහිතෝ රෙසිපි 4ක් තමයි අද දවසේ මම ඔබට ගෙනාවේ මොක්ටේල් 4ක් ගෙනාවේ. ඉතින් මේ මම පානය කරන්නේ ෆයිනැපල් මොහිතෝ එකක්. ඇත්තටම හරිම රසයි. ඉතින් මේක සමර් එකට ඉතාමත් වැදගත්. සමර් එක තියෙන වෙලාවට මේ ඩ්‍රින්ක් එක ඔබට ගෙදරදී හදා ගන්නත් හැකියාව තියෙනවා ඒ විදිහට. ඉතින් ඒ නිසා අපේ විල්ලංකා ට්‍රැවල්ස් YouTube channel එකේ ගෙනාපු අලුත් concept එක බලන්න අවශ්‍ය නම් තාමත් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා alert එකේ ඉන්න වීඩියෝ එකක් දාපු ගමන් ඔබට බලා ගන්න පුළුවන්. ඒ නිසා මේ වගේම තවත් recipe අලුත් recipe අරගෙන ඊළඟ වීඩියෝ එක අපි හමු වෙමු. සියලු දෙනාටම ජය වේවා.